ආයුබෝවන් ඔබ සැමට සුබ දවසක් වේවා. බුධ වක්‍රයෙන් මිදේ රැඩිකල් තීරණ ඉදිරියට. කුම්භ ලග්න ලංකා කේන්ද්‍රයේ අධ්‍යාපන දරුවන් සිනමා සංගීත ආදිය මෙන්ම මරණ සහ රාජ්‍ය මන්ත්‍රණ සභාව නියෝජනය කරන බුද්ධියට සහ ධාරණ ශක්තියටත් පුවත්පත් ඇතුළු සන්නිවේදන ක්ෂේත්‍ර කලාවට වාණිජමය වෙළඳාමට මාධ්‍ය ස්නායු පද්ධතියට කාරක වූ බුධ ග්‍රහයා අප්‍රේල් 7 වෙනිදා සවස 4:36ට වක්‍රයෙන් මිදී මීන රාශිය තුළ සාමාන්‍ය චලිතයකට පිවිස මේ වසරේ ජූලි 18 දක්වා නිවෘත්තව ගමන් කරනවා. බුධ ද්වි ස්වභාවයන් ගන්නා ග්‍රහයෙකු මෙන්ම ආසන්නව සිටින සංයෝග වූ ග්‍රහයාගේ ගුණ ආරෝපණ කරගන්නෙකු නිසා අස්ත්‍රනයෙන් හා වක්‍රයෙන් මිදුණද රාහු සිකුරු නැප්චූන් සහ ශනි යන ග්‍රහයන්ගේ ග්‍රහණයට නතුව සිටී. ඒ අනුව ඔවුන්ගේ නෛසර්ගික ගුණ ඉදිරි කාලය තුළ වැඩි වශයෙන් විද්‍යාමාන වන අතර බුධට කාරක ක්ෂේත්‍ර ගණනාවකම ආන්දෝලනාත්මක සිද්ධි මෙන්ම ප්‍රතිනිර්මාණද ඇතිවනවා. ඒ අනුව අධ්‍යාපන, වෙළඳ, වාණිජ සහ කර්මාන්ත ක්ෂේත්‍රවල වෙනස්කම් ජනමාධ්‍ය සම්බන්ධ යම් ආන්දෝලනාත්මක සිදුවීම් සාහිත්‍ය කලාවට සම්බන්ධ අයෙකු හෝ ජනමාධ්‍යට සම්බන්ධ අයෙකුගේ වියෝවක්ද පෙන්නුම් කරනවා. ඇතැම් විට වැරදි තොරතුරු ජනගත වීම නිසා යම් නෛතික ගැටලු ඇතිවීමේ ප්‍රවණතාවයක්ද ඉදිරි සති දෙකක පමණ කාලය තුළ පෙන්නුම් කරනවා. ඇතැම් සිද්ධීන් සම්බන්ධව මහජන අප්‍රසාදය මතුවුවත් ඒවාට වහා පියවර ගැනෙන වාතාවරණයක්ද නිර්මාණය වන බව පැහැදිලිව පෙනී යනවා. කලා නිර්මාණ කිහිපයක් පිළිබඳව බුද්ධිමත් සංවාද සහ විචාර ගොඩනැගෙන අතරේ ව්‍යවස්ථාදායකයේ ඇතිවන සුවිශේෂී වූ නීති සහ අණ පනත් කිහිපයක් නිසාම විවිධ ක්ෂේත්‍ර ගණනාවක යම් වෙනස්කම් ඇතිවන බවක්ද පෙන්නුම් කරනවා. ඇතැම් කාරණා සම්බන්ධයෙන් රැඩිකල් තීරණ ගැනෙන කාලයක් බවත් පෙන්නුම් කරනවා. බුධ වටා ඇතිව තිබෙන ග්‍රහ සංසිද්ධි තුළින් නිරූපණය වෙනවා. විදේශීය ආයෝජන සහ විදෙස් සබඳතාවල යම් වර්ධනයක් පෙන්නන අතර සමහර සම්ප්‍රදායන්වල විශේෂ වෙනස්කම් රැසක්ද ඇතිවනවා. කෙසේ වෙතත් ඉදිරි කාලය තුළ බුද්ධිමත් විචක්ෂණශීලී සංවාද රැසක් විද්වතුන්ගේ මැදිහත් වීමෙන් සිදුවන බවට මෙකී ග්‍රහ සංසිද්ධි දාම වලින් විද්‍යාමාන වෙනවා. කෙසේ වෙතත් කුඩා දරුවන්, තරුණ වයසේ ළමයින් සහ ස්ත්‍රීන් තවදුරටත් පරෙස්සම් කළ යුතු වන කාලයක් බව පෙන්නුම් කරනවා. පාතාල කල්ලි අතර ඇතිවන විවිධාකාර ගැටුම් නිසා හදිසි මරණ ඇතිවීම මෙන්ම ඇතැම් යටගිය අපරාධ පිළිබඳ බොහෝ කරුණු රැසක් හෙළිවන ප්‍රසිද්ධ නඩු හබවල තොරතුරු රහසිගත කාරණා හෙළිවන බවක්ද පෙන්නුම් කරනවා. මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපගේ YouTube channel එක subscribe කර නැත්නම් මේ දැන්ම subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබ සැමට සුබ දවසක් වේවා.